අනිවාර්යෙන් හාඩ්වෙයාර් වෙන්න ඕනේ. නැත්තම් හාඩ්වෙයාර් සොෆ්ට්වෙයාර් පැත්ත දෙකම බෙදලා කරන්න ඕනේ. නැත්තම් තනිකර සොෆ්ට්වෙයාර් පැත්තට තියාගන්න ඕනේ කියලා මොකක් හරි පැත්තක් කියලා තියෙනවද? නෑ, එහෙම විශේෂයෙන් කියලා නෑ. හැබැයි අපේ හාඩ්වෙයාර් එක හදන්න ඕනේ කියලා තමා කියන්නේ. ඒ කියන්නේ අපි ඒක හදලා පෙන්නන්න. ඒක මස්ට්ද? ඒ කියන්නේ අනිවාර්යෙන් හාඩ්වෙයාර් පැත්තේ මොකක් හරි අපි පෙන්වන්න ඕනේ. ප්‍රොටෝටයිප් විදියට එකක් හරි කරන්න ඕනේ කියලා. ඔව්, අවසාන වයිවා ඒක කම්පල්සරි එකක් නේ. ඔව්. සොෆ්ට්වෙයාර් පැත්ත කම්පල්සරි කියලා නැහැ. අර හාඩ්වෙයාර් පැත්ත චුට්ටක් බලනවා. PCB design අරවා මේවා එක්ක තමා බලන්නේ. හරි. දැන් මං අහන්නේ මොකද්ද මේ එක එක ලෙක්චර්ස්ලා වෙන වෙන දේවල් කියනවා. මොකද්ද සමහර ලෙක්චර්ස්ලා කැමති වෙනවා සම්පූර්ණ ප්‍රොජෙක්ට් එක සොෆ්ට්වෙයාර් පැත්තට තියාගන්න. මොකද්ද දැන් අපි දැන් අපේ ෆියුචර්ස් දැන් අපි බලන්නේ IoT පැත්තට. ඒ කියන්නේ සොෆ්ට්වෙයාර් සහ හාඩ්වෙයාර්ස් දෙකම දාලා IoT පැත්තට දාන තමයි අපේ ෆියුචර් හෙල්ත් කෙයාර් ඉන්ඩස්ට්‍රි යන්නේ. ඒකයි සමහර.